Ayubowan wala හැම දිනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful blouse. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන blouse එක පහසුවෙන් කපා ගන්න හැටි ඉගෙන ගන්න. ඉතින් ඔයාලා තීරණය කරන්න ඕන ඔයාලට මේ blouse එක සඳහා අවශ්‍ය කරන සම්පූර්ණ උස. මම අඟල් 24ක් ගන්නවා මගේ blouse එකේ උසට. ඔයාලට ඒ උස වෙනස් කරගන්න පුළුවන්. ඉතින් පළමුවෙන්ම මතක් කරන්න ඕනේ මම මෙතනදී පාවිච්චි කරන්නේ මද බුරුලක් සහිත බේසික් බ්ලොක් එක. ඉතින් තවමත් ඔයාලා මේ වීඩියෝ එක බලන්න නැත්නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න කලින් බේසික් බ්ලොක් එක කොහොමද හදාගන්න හැටි කියලා ඉගෙන ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදිහට අඟල් 24ක් මම අරගෙන තියෙනවා මගේ උසට. ඊට පස්සේ ඔයාලට පුළුවන් අඟල් 3ක් පමණ 3ක් හෝ 4ක් ගත්තත් ප්‍රශ්නයක් නැහැ. 3ක් මම මේ විදිහට හැඩ කර ගන්නවා මගේ මේ පෙරමැද දක්වා. අංශයෙන් මම අඟල් 3ක් තමයි හැඩ කරගත්තේ. දැන් ඔයාලට පිටුපස ඩාටය මහ ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් පිටුපස ඩාටයක් නැතුව තියා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ කර පළලින් ඔයාලට අඟලක් පළලුනුත් අඟලක් ගැඹුරුනුත් වැඩි කරගන්න පුළුවන්. අඳින උරහිස විදිහට අපිට එකහමාරක් පමණ තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මෙතනදී උරහිස පළලින් මම අඟල් භාගයක් අඩු කරගත්තා. ඉතින් ඔයාලා අඳින උරහිස අඟල් එකහමාරකට ඔයාලට අවශ්‍ය නම් ඔයාලා කර පල්ලට අඟල් එකහමාරක් දාගන්න. කියන්නේ මූලික කරට වඩා අඟල් එකහමාරකින් කර පළල වැඩි කරගන්න. අඳින උරහිස අඟල් 2ක් අවශ්‍ය නම් ඔයාලා කර පළල අඟලකින් වැඩි කරගන්න. කර ගැඹුර අඟලකින් පමණක් වැඩි කරගන්න පුළුවන්. කර පළල ඔයාලා පාවිච්චියට ගන්න කැමති අඳින උරහිස අනුව වෙනස් කරගන්න පුළුවන්. මම නැවතත් කියන්නම් අඳින උරහිස අඟල් එකහමාරට අවශ්‍ය නම් ඔයාලා මූලික කරින් අඟල් එකහමාරක් එළියෙන් ලකුණු කරන්න. ඒ කියන්නේ වැඩිපුර ගන්න ඕනේ. කර ගැඹුර අඟල් 1ක් ගන්න. අඳින උරහිස අඟල් 2ක් අවශ්‍ය නම් ඔයාලා මූලික කරට වඩා අඟලක් වැඩි කරගන්න. මම හිතනවා පැහැදිලි ඇති කියලා. දැන් මේ විදිහට බෝට් එකක් තමයි අපි නිර්මාණය කරලා තියෙන්නේ. දැන් මේ තියෙන පිටුපස ඔයාලට මැද නැම්මකට ගන්න පුළුවන්. දැන් අපි නිර්මාණය කරගන්න යන්නේ ඉදිරිපස. ඉතින් ඉදිරිපස අපි පිටුපසට ගත්තේ උසම අඟල් 24ම ගන්නවා. ඒ වගේම අපි පිටුපසට ගත්තේ අඳින උරහිසම අපි ඉදිරිපසටත් ගන්නවා. මෙතනදී අපි ඉදිරිපසට අංශයෙන් අඟල් 3ක් හැඩ කරගත්තා. ඒ අඟල් ගානම අංශෙනුත් අපි ඉදිරිපසටත් මේ විදිහට හැඩ කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඉදිරිපසට අංශ ඩාටේ විතරක් මසා ගන්න. ඉන ඩාටේ නොමසා ඉන්න පුළුවන්. ඉතින් මං ඉදිරිපසෙනුත් මේ විදිහට උරහිසින් අඟල් භාගයක් මුලින් අඩු කරගත්තා. ඊට පස්සේ අඳින උරහිස විදිහට අඟල් එකහමාරක් තියාගත්තා. එතකොට මට මගේ මූලික කර පළලින් අඟල් එකහමාරක් කැපිලා තියෙනවා. කර ගැඹුර විදිහට මම ගත්තේ මගේ මූලික කර ගැඹුරම තමයි. අඟල් 3. ඉතින් මේ විදිහට මම කපාගත්ත මගේ ඉදිරිපස වට මම වෙන් කර ගන්නවා. ඉතින් අමතක කරන්න එපා ඉදිරිපසින් ඔයාලට අංශ ඩාටේ මේ විදිහට මහ ගන්න පුළුවන්. ඉදිරිපසත් පිටුපසත් මැද නැම්මට තමයි ගන්න ඕනේ. ඉතින් විවරයක් අවශ්‍ය නැහැ. මොකද මේකට පාවිච්චි කරලා තියෙන්නේ මද බුරුලක් සහිත බේසික් බ්ලොක් එක. ඉතින් ඔයාලා කරපටි හදා ගන්නකොට මේ විදිහට නැම්මට අරගෙන පේසින් එක හදා ගන්න ඕනේ. පේසින් එකේ පළල ඔයාලට අඟල් 1 සිට 1.5ක් ගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න මේ විදිහට ඉදිරිපසයි පිටුපසයි එකට එකතු කරලා පේසින් කොටස හදාගෙන ඊට පස්සේ ඔයාලට පාවිච්චි කරන රෙද්ද මතට මේ
පේපර් ස්ට්‍රිප් එක හොඳින් අලවගෙන වටේම මෙහුම් වාසි අඟල් භාගයට තියාගෙන ඒක නමලා මහලා පිළිවෙලට ඔයාලා මේ කර කොටස හදා ගන්න ඕනේ. ඉතින් ඔයාලට මම මහන වීඩියෝස් ඕන තරම් මගේ channel එකේ දාලා තියෙනවා. කරට කොහොමද පේසින් හදාගන්නේ, පයිපින් කරගන්නේ, මේ වීඩියෝස් බලන්න. ඉතින් ඔයාලට දැනුම වැඩි කරගන්න පුළුවන්. ඉතින් ගොඩාක් ලස්සන සංකීර්ණ මෝස්තර වැඩිදුර ඉගෙන ගන්න කැමති නම් මගේ ඔන්ලයින් ක්ලාසස් වලට ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් බ්ලවුසස් වලට වෙනම කෝසස් තියෙනවා. තනිකරම බ්ලවුසස් කරන ගවුනුත් එහෙමයි. ඔයාලට ට්‍රවුසර්ස් ඉගෙන ගන්න පුළුවන් නම් ඒකත් පුළුවන්. ඉතින් එක කෝසස් තියෙනවා. Tamanට කැමති කෝස් එකක් තෝරගෙන ගෙදර ඉඳන්ම ඔයාලට පුළුවන් ඉගෙන ගන්න. ඉතින් මාස 3ක් වැනි කෙටි කාලයක් තුළදී ඔයාලට මේ ගොඩාක් දැනුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් ලයිව් වෙන්න අවශ්‍ය නැහැ. ඔයාලට වීඩියෝස් වලදීගෙන Tamanට පුළුවන් ගෙදර ඉඳන්ම තනියම ඉගෙන ගන්න. ඉතින් මොන හරි ඔයාලට ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම WhatsApp එකට මැසේජ් එකක් දැම්මොත් මම පැය 24ක් ඇතුළත ඔයාලට රිප්ලයි කරනවා. ඉතින් මේ විදිහට ඔයාලා හිතන්න අපි පේසින් කොටස අපි හදාගෙන තියෙනවා පේපර් ස්ට්‍රිප් වලින්. එතකොට මේ තැඹිලි පාට කොලේ හිතන්න ඔයාලගේ රෙදි කොටස කියලා. එතකොට මේ විදිහට වටේම මෙහුම් වාසි අඟල් භාගෙ බැගින් තියාගෙන මේක කපා ගන්න ඕන වටේම. කපලා ඔයාලට පුළුවන් ඒක නමලා හොඳින් මහ ගන්න නැත්නම් අයන් කරගන්න. ඊට පස්සේ අපි කරට අල්ලන පැත්ත ඔයාලගේ උරහිස් දෙක මහලා ඊට පස්සේ පේසින් කොටස කරට අල්ල ගන්න තියෙන්නේ. ඉතින් හරියම නීට් එකට ඔයාලට වෙඳුම මහගත්තොත් ඔයාලට වෙළඳ පොළට දාලා හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට බේසික් බ්ලොක් එකක් හදා ගන්න පුළුවන් අතට මම ළඟදීම ඔයාලට වෙනම අතට බේසික් බ්ලොක් එකක් හදා ගන්න හැටි වීඩියෝ එකක් දාන්නම්. ඉතින් දැනට මුලින් ඔයාලා කරන්න ඕනේ පතුරුමින් ලබාගත්තු අත අරගෙන ඒක හතරට බෙදලා අඟල් භාගයක් අඩු කරලා ක්‍රවුන් උස හොයාගෙන බේසික් බ්ලොක් එක හදාගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ අත්මෝස්තරය නිර්මාණය කරගන්න. අතේ දිග විදිහට ඔයාලට අඟල් 18ක් ගත්තොත් එහෙම ඔයාලා මුලින්ම කරගන්න ඕන ඔයාලට මේ යෝක් කොටසට අතට අල්ලලා තියෙන මේ කෆ් එකට අවශ්‍ය කරන කොටස මේ පතුරුමින් ඉවත් කරගන්න එක. ඊට පස්සේ මෙතනදී අඟල් භාගේ මම දෙපැත්තෙන් අයින් කරගන්නවා. ඉතින් මේ අත් කොටස ඉතාම පහසුවෙන් ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මගේ channel එකේ මම ගොඩාක් අත්මෝස්තර කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්න හැටි ඔයාලට කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝස් උත් බලන්න. ඒ වගේම ඩාර්ට් මෙනිපුලේෂන්, ග්‍රේඩින් අලුත් කෝසස් පටන් ගන්නවා. ඒ වගේම පාටි ෆ්‍රොක්ස් නොවැම්බර් මාසේ ඔයාලා කැමති නම් ජොයින් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේ හදාගත්ත බේස් බ්ලොක් එක මම පෙන්ලා දුන්න ආකාරයට වෙන් කරගත්තට පස්සේ නැවත කොලයක් අරගෙන මම මේ පෙන්ලා දෙන විදිහට මෙහුම් වාසි තබමින් කපා ගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා අපි සාමාන්‍යයෙන් විවරයක් සහිත ඇඳුමකට ඕලෑප් වෙන්න අඟල් භාගයක් තියා ගන්නවා වගේ අපිට මේ කොටසනුත් ඕලෑප් වෙන්න අඟල් භාගයක් තියා ගන්න ඕන. මොකද බටන්ස් දාලානේ තියෙන්නේ. එතකොට මෙතනදී අඟල් භාගෙත් එක්කලා ඔයාලට තව අඟලක් පමණ වැඩිපුර අරගන්න පුළුවන්. මේ විදිහට අරගෙන මෙහුම් වාසි තියාගෙන දැන් මේ රෙද්දේ කපා ගන්නවා කියලා හිතාගෙන තමයි මම මෙහුම් වාසි තියාගත්තේ. එතකොට මේ මං කළු පාටින් ඉරි දෙකක් ඇඳලා තියෙන එකක් ඕලෑප් වෙන්න අනිත් එක මේ විදිහට නමලා මහ ගන්න තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා මේ වගේ කොටස් දෙකක් කපා ගන්න ඕනේ. දැන් මේ විදිහට ඕලෑප් වෙන්න තමයි අපි හදාගන්න. උතර එක පැත්තක ඔයාලට බොත්තම් කාසි මානව නම් ඔයාලට මේ විදිහට එක පැත්තක කාසි මහලා අනිත් පැත්තේ බොත්තම් අල්ල ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට එළියට පේන්න බොත්තම් කාසිත් මහලා මේක නිර්මාණය කරලා තියෙන එළියට පේන්න විතරක් එහෙම කරගන්නව නම් ওই විදිහටම කරලා බොත්තම් කාසි මහන්න නැතුව බොත්තම උඩින් තියලා අල්ල ගන්න. ඊට පස්සේ මේ විදිහට කප් කොටස අපි නිර්මාණය කරනකොට
ඔයාලට පුළුවන් ඒකට පේසින් කොටසක් එහෙම දාලා සවිමත් කරගන්න. ඉතින් මේ විදිහට ලස්සනට මේ යොක් කොටස එහෙම නැත්නම් මේ කප් කොටස නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් අමතක කරන්න එපා මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහස් කමෙන්ට් බොක්ස් එකේ දාන්න පුළුවන්. චෝදනා, යෝජනා ඕනම දෙයක් ලියන්න පුළුවන්. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.